Star Kitchen. සුබ දවසක් ඔයාලට. අද මගේ channel එකේ පළවෙනි වීඩියෝ එක ඔයාලත් එක්ක මේ විදියට බෙදා ගන්න හිතුවා. මම මගේ channel එකෙන් රසම රස ආහාර ශරීරයට ගුණවත් විදියට හදාගන්න හැටි සරලව ඔයාලට කියලා දෙන්නම්. කෘත්‍රිම රසකාරක නැතුව අපි kitchen එකෙන්ම ගන්න දේවල් වලින් කෑම රසට ගුණට හදන්නේ කොහොමද කියලා එහෙනම් අපි ඉදිරියට බලමු. මගේ වීඩියෝස් දිගටම බලන්න මාව subscribe කරන්න කියලා ඔයාලට ගොඩාක් ආදරෙන් මතක් කරනවා. දැන් අපි අද වීඩියෝ එක පැත්තට යමු. අද මම හදන්නේ දිවුල් බීම් එකක්. මේකට මම පැසුණු දිවුල් ගෙඩි 3ක් අරන් තියෙනවා. ඔයාලත් මේ වගේ තද දුඹුරු පාට දිවුල් තෝරගන්න. එහෙම නැත්නම් සුදු පාට දිවුල් තෝරගත්තොත් ඒක ඇඹුල් රසක් එනවා. මම ඔයාලට කියලා දෙන්නම් ලේසියෙන්ම පැසුණු දිවුල් තෝරගන්නේ කොහොමද කියලා. දිවුල් ගෙඩියේ කට්ට මේ විදිහට ටිකක් සූරලා බැලුවාම තද දුඹුරු පාටක් ගන්නවා නම් ඒවා හොඳ පැහිච්ච ගෙඩි. කොළ පාට ගතියට තියෙනවා නම් ඒවා ගන්න එපා. ඒවා පැහිලා නැහැ. දිවුල් බීම පොල් කිරි වලිනුත් හදා ගන්න පුළුවන්. අද මං අරන් තියෙන්නේ වතුර. වතුර මිලිලීටර 850ක් අරන් තියෙනවා. ඊට අමතරව සීනි, ලුණු අවශ්‍ය වෙනවා. අපි දැන් මේ දිවුල් ටික බ්ලෙන්ඩර් ජායකට දාගමු. මේ විදිහට කට්ටි තියෙනවා හොඳට සූරලා ගන්න. මේ කට්ටේ ගොඩාක් දිවුල් තියෙනවා. ඒවා ඔක්කොම හොඳට සූරලා දාගන්න. දිවුල් කියන්නේ කේන්දි බහුල පළතුරක්. ඔයාලට පේනව නේද මේකේ මේ කේන්දි ගතිය? ඊළඟ ගෙඩියක් දාගමු. සූරලා ගන්න. දැන් මේ ටික ඔක්කොම දාගත්තා අපි. දැන් සීනි දාමු. සීනි මේස හැඳි 3ක් මම මෙතනින් දා ගන්නවා. ඔයාලගේ රස අනුව සීනි දාගන්න පුළුවන්. වතුර මිලිලිටර 850 මුලින් දාගෙන බලමු. මදි වුණොත් අපි තව දාගමු. පල්ප් එකක් වගේ තිබුණොත් තව වතුර ටිකක් දාගන්න. ලුණු පිංච් එකක් වගේ ස්වල්පයක් දාගන්න. දැන් අපි මේ ටික බ්ලෙන්ඩ් කරගමු. බ්ලෙන්ඩ් කරගන්නකොට ගොඩාක් වෙලා එක දිගට බ්ලෙන්ඩ් කරගන්න එපා. පොඩ බ්ලෙන්ඩ් කරගන්න. මොකද මේකේ තියෙන මේ සුදු පාට ඇට බ්ලෙන්ඩ් වුණොත් අපේ බීම් එක තිත්ත රසක් එනවා. අපි දැන් බ්ලෙන්ඩ් කරගමු මේ ටික. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. ඔයගලන්ට සීනි අවශ්‍ය නම් මේ වගේ වෙලාවෙත් දාගන්න පුළුවන්. මගේ සීනි ප්‍රමාණය මට ප්‍රමාණවත්. මම අද මේක පෙරාගන්නේ නැහැ. මොකද මේකේ තියෙන ඇට දියවැඩියාවට ගොඩාක් ගුණදායකයි. ඔයාලා කැමති නම් මේක පෙරාගෙන පානය කරන්නත් පුළුවන්. මේ දවස්වල දිවුල් කාලේ හින්දා ඔයාලත් මේක try කරලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් Star Kitchen YouTube channel එක subscribe කරලා තියාගන්න. නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකක් අරගෙන මම නැවත එනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.